දැනුණ ෆිල්ම් එකක්. මුල ඉඳන් අගටම ඇත්තටම නිකන් කාලය යනවා තේරුණෙත් නෑ. හැමතිස්සෙම කියන්නේ මොකද්ද මේ වෙන්නේ, මොකද්ද ඊළඟට වෙන්නේ කියන කුතුහලය එක්ක දිගටම ෆිල්ම් එක ඉවර වෙනකම්ම ප්‍රේක්ෂකයාව තියාගන්න පුළුවන් ෆිල්ම් එකක්. හරිම ලස්සනයි. කාලයකට පස්සේ මුළු මනසින්ම ෆිල්ම් එකකට ඇබ්සෝබ් වෙලා ඉන්න පුළුවන් ෆිල්ම් එකක් මම අද දැක්කේ. හරිම ලස්සනයි. හොඳ කලාකෘතියක් කියන්නේ අපිව හිතන්න පොළඹවන දෙයක්. අපිට ජීවිතය ගැන ප්‍රශ්න කරන්න, නැවත නැවත හිතන්න පොළඹවන දෙයක්. ආයු කියන්නේ එහෙම ෆිල්ම් එකක්. ඉතින් සියලු දෙනාටම මම සුබ පතනවා. ඇක්ටිං ෆැබියුලස් අපේ යාළුවා ජගත්. නියමයි ජගත් ඔයා. Once again ජගා ඔයා නියම රංගනයක් කරා. මම අනිත් ඒගොල්ලෝ අලුත් මට හරිම ලස්සනයි. හැමෝටම බලන්න කියලා තමයි කියන්න පුළුවන්. හිතන්න පුළුවන්, හොඳට විඳින්න පුළුවන් ෆිල්ම් එකක්.